YouTube එකේ සල්ලි හොයන වෙබ්සයිට් එකක් ඔයා කන්ටෙන්ට් එකක් විදිහට අප්ලෝඩ් කරොත් YouTube එක YouTube strike එකක් දාලා මේ වීඩියෝ එක බෑන් කරනවා කියලා දන්නවද? ඉතින් ඒකට හේතුව තමයි YouTube promote policies වල තියෙන ස්පෙෂල් රූල් එකක් නිසා තමයි මෙන්න මේ දේවල් මේ විදිහට සිද්ධ වෙන්නේ. මේක තමයි no misleading or harmful money making promotions කියලා කියන්නේ. ඉතින් මං අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඔයත් මෙන්න මේ විදිහට YouTube එකට money making websites promote කරනවා නම්, content create කරනවා නම් ඔයා අනිවාර්යයෙන්ම avoid කරන්න ඕන දේවල් පිළිබඳව තමයි අද වීඩියෝ එකෙන් මේ විදිහට කතා කරන්න සූදානම් කරගෙන තියෙන්නේ. ඉතින් ඔයා e-money පිළිබඳව වීඩියෝස් නිර්මාණය කරනවා නම් ඔයා අනිවාර්යයෙන්ම වීඩියෝ එක අවසාන වෙනකම් බලන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයා YouTube එකේ e-money පිළිබඳව ඔයා කතා කරනවා නම් ඔයා අනිවාර්යයෙන්ම avoid කරන්න ඕන දෙයක් තමයි misleading money making claims කියලා කියන්නේ. ඉතින් YouTube එකේ වැඩි හරියක්ම වීඩියෝස් බෑන් කරන එහෙම නැත්නම් channels බෑන් කරන කැටගරි එකක් තමයි misleading money making claims කියලා කියන්නේ. ඉතින් උදාහරණයක් විදිහට ගත්තොත් දවසකින් ලක්ෂයක් හොයන්න පුළුවන් වීඩියෝස්, ඒ වගේම තමයි 100% ඔයාට ඉන්කම් එක ගැරන්ටි කරලා කියන වීඩියෝස්, ඒ වගේම තමයි ඔයාලට ක්ලික් කරාට පස්සේ ඔයාලට ඩොලර්ස් හම්බ වෙන වීඩියෝස්, මෙන්න මේ වගේ වීඩියෝස් උදාහරණ විදිහට ගන්න පුළුවන්. ඉතින් මේ වගේ වීඩියෝස් YouTube AI එක මාර්ගයෙන් තප්පර 3ක් 5ක් අතරතුර අනිවාර්යයෙන්ම ස්කෑන් කරන්නත් අමතක කරන්නේ නෑ. ඉතින් ඒ විදිහට ඔයාගේ වීඩියෝ එක ස්කෑන් වුණොත් ඔයාට අනිවාර්යයෙන්ම ඔයාගේ කන්ටෙන්ට් එක අනිවාර්යයෙන්ම රිමූව් කරලා අනිවාර්යයෙන්ම ඔයාට කමියුනිටි ගයිඩ්ලයින් ස්ට්‍රයික් එකක් දෙන්නත් YouTube එක අමතක කරන්නේ නෑ. ඒ වගේම තමයි ඔයා YouTube එකට Ponzi scam, ඒ වගේම තමයි ඔයා fake investment site, ඒ වගේම තමයි unrealistic profit promises වගේ දේවල් ඔයා YouTube එකට contents විදිහට අප්ලෝඩ් කරොත් අනිවාර්යයෙන්ම ඔයාගේ වීඩියෝ එක රිමූව් කරලා ඒ වගේම තමයි ඔයාට කමියුනිටි ගයිඩ්ලයින් එකකුත් දෙන්න YouTube එක අමතක කරන්නේ නෑ කියන එක ඔයා තරයේ මතක තියාගන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි දෙවැනියට මම කතා කරන්න යන දේ තමයි ඇත්තටම කියනවා නම් ගොඩක් content creators ලා කරන්නේ. මේක තමයි get rich quick referrals කියලා කියන්නේ. උදාහරණයක් විදිහට ගත්තොත් fake payment proofs දාලා, ඒ වගේම තමයි suspicious links දාලා, ඒ වගේම තමයි පස් දෙනෙක්ට ඔයා invite කරොත් ඔයාට hundred dollars වගේ දේවල් ඔයාට හම්බ වෙනවයි කියලා මිස්ලීඩින් ක්ලේම්ස් එක්ක තියෙන වීඩියෝස් ඔයාලට YouTube එකේ ඇති තරම් බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ වීඩියෝස් ඔයා YouTube එකට අප්ලෝඩ් කරලා තියෙනවා නම් YouTube එක කෙලින්ම මෙන්න මේ වගේ වීඩියෝස් වලට harmful promotions කියලා අයිඩෙන්ටිෆයි කරගෙන අනිවාර්යයෙන්ම ඔයාගේ වීඩියෝ එක රිමූව් කරලා දාන්නත් අමතක කරන්නේ නෑ. ඊළඟට මම කතා කරන්න යන දේ YouTube එක ගොඩක්ම බලන පාත් එකක්. මේක තමයි unverified and harmful website කියලා කියන්නේ. මේ පාත් එකෙන් YouTube එක ගොඩක් users ලගේ එහෙම නැත්නම් මිනිස්සුන්ගේ ආරක්ෂාව පිළිබඳ ගොඩක් සැලකිලිමත් වෙනවා. උදාහරණයක් විදියට unknown e-money site, ඒ වගේම තමයි unlicensed crypto platforms, ඒ වගේම තමයි ඔයාට unregistered e-money earn කරන්න පුළුවන් applications සහ මෙන්න මේ විදියට earn කරන්න පුළුවන් PTC clones වගේ දේවල් ඔයාට උදාහරණ විදියට ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ unverified, harmful websites ඔයා YouTube එකේ promote කරොත් YouTube එක කෙලින්ම ඔයාගේ content එක අනිවාර්යයෙන්ම remove කරලා දානවා. ඒ වගේම තමයි ඔයාට safe mode එකේ තියාගෙන ඔයාට e-money videos create කරන්න ඕන නම් අනිවාර්යයෙන්ම දැන් මං කියන දේවල් අනුගමනය කරන්න. විශේෂයෙන්ම කියනවා නම් 100% guaranteed income කියන දේවල් avoid කරලා දාන්න. මොකද ඔයාට සල්ලි හම්බෙන්න පුළුවන්, තව කෙනෙක්ට හම්බෙන්නේ නොවෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා කතා කරන සයිට් එකේ මොකක් හරි රිස්ක් එකක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයාගේ viewers ලට ඒ රිස්ක් එක එක්ස්ප්ලেইন කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි තවත් දෙයක් ගැන කතා කරනවා නම් ඔයා අනිවාර්යයෙන්ම ඔයාගේ viewers ලට real proofs එහෙම නැත්නම් ඔයා සල්ලි ගත්ත proofs පෙන්වන්නත් අමතක කරන්න එපා. මොකද ගොඩක් කට්ටිය කියනවනේ මම අච්චර ගත්තා මෙච්චර ගත්තා කියලා. කෙලින්ම කියනවා නම් YouTube එක transparent content creators ලට ගොඩක්ම කැමතියි. ඉතින් ඒක නිසා transparent එක තියාගන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයාලට YouTube strike avoid කරන්න ඕන නම් අනිවාර්යයෙන්ම මම අද කියපු දේවල් follow කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඒ දේවල් ගොඩක්ම important කියලත් ඔයා මතක තියාගන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඔයාට හරිම ලස්සන money making videos create කරන්න පුළුවන්. නමුත් you just need to do it the right way. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට ගොඩක්ම යූස්ෆුල් වුණා නම් අනිවාර්යයෙන්ම ඔයාගේ යාළුවත් දැනුවත් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඔයා නොදන්න දෙයක් තියෙනවා නම් අනිවාර්යයෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකකුත් දාන්න අමතක කරන්න එපා. ඉතින් වීඩියෝ එකට ලයික් එකක් දාලා අපිත් එක්ක දිගටම එකතු වෙන්න සබ්ස්ක්‍රයිබ් බටන් එක ප්‍රෙස් කරන්නත් අමතක කරන්න එපා. ඉතින් එහෙනම් ගිහින් එන්න නෙක්ස්ට් වීඩියෝ එකේදී අනිවාර්යයෙන්ම අපි කතා කරමු තවත් මෙන්න මේ වගේ වැදගත් වීඩියෝ එකක් එක්ක අපි නැවත දවසක් එකතු වෙමු. එහෙනම් ඔයාලා හැමෝටම ටටා බයි සී you කියන ගමන් එහෙනම් අද වීඩියෝ එකෙන් සයින් අවුට් වෙනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.. බයි.